ආයුබෝවන් පුංචි දරුවෙක් ලැබුණාම ඒ දරුවාව ශ්‍රී දළදා මාලිගාවට අරගෙන ගිහින් දළදා සමිඳුන්ට භාර කරන එක අපේ ගොඩක් දෙමව්පියන්ගේ ලොකුම බලාපොරොත්තුවක්. කාලින තතුවිත්ති තුලින් අද අපි අරගෙන එන්නේ අන්න ඒ වගේ Tamanගේ අලුත් උපන් බිලින්දාව දළදා සමිඳුන්ට භාර කරන්න යන්නේ බලාපොරොත්තු වෙන ඉන්න අයට අතිශයින්ම වැදගත් වෙන විශේෂ දැනුවත් කිරීමක්. මේ උතුම් කාර්යය වෙනුවෙන් යන්න කලින්ම අනිවාර්යෙන්ම දැනගෙන ඉන්න ඕන දැඩි නීති රීති කිහිපයක්ම තියෙනවා. ඉතින් අපි මේ ගැන ගැඹුරින්ම කතා කරමු. කේෂ් බෝයේ නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අපි හැමදාමත් උත්සාහ කරන්නේ වඩාත් නිවැරදි සහ කාලීන තොරතුරු බොහොම පැහැදිලිව අරගෙන ඉන්නයි. තමන්ගේ දරුවාට දළදා සමිඳුන්ගේ ආශිර්වාදය ලබා ගන්න යන මේ උතුම් ගමන කිසිම බාධාවකින් තොරව කරගන්න නම් මෙම නීති රීති පිළිබඳව පෙරටුවම දැනුවත් වී සිටීම අත්‍යවශ්‍යයි කියන එක මුලින්ම මතක් කරන්න ඕනේ. කිසිදු අපහසුතාවයකින් තොරව මේ පූජාව සාර්ථකව කරගන්න නම් මේ නීති ගැන කලින්ම දැනගෙන යාම ගොඩක් වැදගත්. හිතලා බලන්න ගොඩක් දුර බැහැරෙන්දලා ලොකු බලාපොරොත්තුවක් හිතේ තියාගෙන තමන්ගේ පුංචි දරුවත් වඩාගෙන මාලිගාවට ගියාට පස්සේ මොකක් හරි පුංචි අඩුවක් නිසා ගේට්ටුගේ නැතුලින්ද බැරුව හැරිලා යන්න වුණොත් ඒක කොච්චර කනගාටුදායක තත්වයක්ද? අන්න ඒ අපහසුතාවය මගහරව ගන්න තමයි අපි අද මේ තොරතුරු ගෙනෙන්නේ. කිසිම ප්‍රමාදයකින් හරි හිත රිදීමකින් හරි තොරව මේ කටයුතු කරගන්න නම් මේ දැඩි මාර්ගෝපදේශ අනුගමනය කර යුතුමයි. නිවසින් පිට වෙන්නත් කලින්ම අනිවාර්යයෙන්ම සපුරාලිය යුතු ප්‍රධාන මූලික අවශ්‍යතා තුනක් තියෙනවා. පළවෙනි දේ තමයි මේ විදිහක විශේෂයෙන් දළදා සමිඳුන්ට බාර කරන්න අවසර ලැබෙන්නේ මාස 6ට අඩු දරුවන්ට විතරයි. ඒ කියන්නේ අලතුපන් බිලිඳුන්ට පමණයි මේ අවස්ථාව තියෙන්නේ. දෙවෙනි කරුණ දරුවා අරගෙන යන බාරකරුවා අනිවාර්යයෙන්ම තනි සුදු පැහැති වස්ත්‍රයකින් සැරසිලා ඉන්න ඕනේ. ඒ වගේම තුන්වෙනි කරුණ විදිහට බාරකරුවා මුඛ ආවරණයක්, ඒ කියන්නේ ෆේස් මාස්ක් එකක් පැළඳගෙන යාම අනිවාර්යයි. මේ කරුණු තුන තමයි පදනම වෙන්නේ. මේ ඇඳුම් සම්බන්ධ නීතිය නම් ඇත්තටම පුදුමාකාර විදිහට දැඩි. බාරකරුවා නැඳගෙන ඉන්න සුදු ඇඳුමේ වෙන කිසිම වර්ණයක්, පොදිම හරි මෝස්තරයක් නැත්නම් වෙනත් පාටක ධාරයක්වත් තියෙන්නම බෑ. ඒවා සම්පූර්ණයෙන්ම තනි සුදු පැහැති වස්ත්‍රයක්ම වෙන්න ඕනි. කිසිම ආයෝකිරකින් වෙනත් වර්ණයක් තියෙන ඇඳුමක් ඇඳගෙන ගියොත් ගන්ධ කුටිය වෙත පිවිසෙන්න කිසිසේත්ම අවසර හිමි වෙන්නේ නැහැ. එතනදී කිසිම සමාවක් ලැබෙන්නේ නැහැ කියන එක හොඳින්ම මතක තියාගන්න. ඊළඟට අපි කතා කරමු කාලසටහන ගැන. ගමන සැලසුම් කරද්දී මේ වෙලාවන් සහ දවස් ගැන දැනුවත් වීම ගොඩක් වැදගත් වෙනවා. දවසේ ප්‍රධාන වෙලාවන් 3කදී මේ සඳහා යන්න පුළුවන්. ඒ තමයි උදේ 6:30, උදේ 10:30 සහ රාත්‍රී 7:30. හැබැයි මෙතනදී අවධානය යොමු කරන්න ඕනේ විශේෂම කරුණක් තියෙනවා. ඒ තමයි සීමා කරලා තියෙන දවස්. බදාදා සහ සෙනසුරාදා කියන දවස් දෙකේදී මේ බාර කිරීමේ කටයුත්තට සහභාගී වෙන්න බෑ. ඉතින් ගමන සැලසුම් කරද්දී මේ බදාදා සහ සෙනසුරාදා කියන දවස් අනිවාර්යයෙන්ම මඟ හරින්න වග බලා ගන්න එක ඉතාමත් වැදගත්. අපි දැන් බලමු උදෑසන දවල් බුද්ධ පූජාව වෙලාවට සහභාගී වෙනවා නම් ඒ ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන්නේ කියලා. මේක බොහොම පැහැදිලි පියවර 3. මුලින්ම උදෑසන 10ට ප්‍රථමයෙන් මාලිගාවට පැමිණිය යුතුයි. ඊට පස්සේ භාරකරුවන් ගිහින් රැඳී සිටිය යුතුයි. වැඩ සිටින මාලය, ඒ කියන්නේ මල් ආසනිය දකුණු පස කෙළවරේ තමයි බිලින්දා සමග ඉන්න ඕනේ. දවල් බුද්ධ පූජා කටයුතු අවසන් වුණාට පස්සේ හරියටම උදෑසන 10:30ට තමයි සීලුඹ බිලිඳුන්ට Tamanගේ භාරකරුවා සමග ගන්ධ කුටිය වෙත පිවිසෙන අවසර ලැබෙන්නේ. මේ විදිහට කාලසටහනට අනුව වැඩ කළොත් කිසිම රස්තියාදුවක් වෙන්නේ නැහැ. මීළඟට අපි කතා කරන්නේ මෙතන තියෙන තීරණාත්මකම සහ දැඩිම නීතිය ගැනයි. අලුත් දෙමව්පියන් හැමෝම ආසයිනේ තමන්ගේ දරුවත් එක්ක දෙන්නම එකට ගිහින් මේ පූජාව කරන්න. නමුත් නීතිය වෙන්නේ බිලින්දා සමග මව හෝ පියා පැමිණීම අනිවාර්ය වුණත් ගන්ධ කුටිය පරිශ්‍රය වෙත පිවිසෙන්න අවසර හිමි වෙන්නේ බිලින්දාගේ මව හෝ පියා යන දෙදෙනාගෙන් එකෙකුට පමණයි. මම මේක ආයෙත් අවධාරණය කරනවා. ඇතුළට යන්න පුළුවන් එකෙකුට පමණයි. ඒ නිසා කවුද දරුවාව ඇතුළට අරගෙන යන්නේ කියන එක කලින්ම කතා බහ කරලා තීරණය කරගෙන ඉන්න එක ගොඩක් වැදගත්. මේ තොරතුරු අපි ගෙනෙන්නේ දැනට ක්‍රියාත්මක වෙන නීති රීතිවලට අනුවයි. නමුත් අපි දන්නවා ප්‍රායෝගිකව කාලෙන් කාලයට සමහර නීති රීතිවල සුළුසුළු වෙනස්කම් වෙන්න පුළුවන් කියලා. ඉතින් මෑතකදී Tamanගේ දරුවාව දළදා මාලිගාවට අරගෙන ගිය අය, එහෙමත් නැත්නම් මේ ගැන අලුත්ම තොරතුරු දන්න අය අනිවාර්යෙන්ම ඇති. ඒ නිසා ඒ අලුත් තොරතුරු අපිත් එක්ක බෙදා ගන්න කියලා අපි ආදරයෙන් ආරාධනා කරනවා. පාලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා එකතු කරන ඒ කමෙන්ට් එකක් තවත් අලුත් දෙමව්පියන්ට ලොකු සහනයක් වේවි. ඉතින් අද මේ කතා කරපු කරුණු නිවැරදිව පිළිපැදීමෙන් දළදා මාලිගාවට යන බැතිමතුන්ට කිසිදු අපහසුතාවයකින් තොරව Tamanගේ දරුවගේ කටයුතු සාර්ථකව කරගන්න පුළුවන් වෙයි කියලා අපි දැඩිව විශ්වාස කරනවා. මේ වටිනා දැනුවත් කිරීම ගොඩක් අයට ප්‍රයෝජනවත් වේවි. ඒ නිසා මෙම වීඩියෝ එකට අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම තවත් දෙමව්පියන්ට දැනගන්න මේ තොරතුරු ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අදහස් කමෙන්ට් කරන්නත් අපි නැවතත් මතක් කරනවා. කේෂ් බොයි නාලිකාවට සහයෝගය දක්වමින් මේ විදිහට රැඳී සිටියට බොහොම ස්තුතියි. ඔබ සැමට සිරි දළදා සමිඳු පිහිටයි.